Hi! අද මගේ ළඟ තියෙනවා Magic Mouse 2. අද මම Magic Mouse 2 එක unbox කරන්න තමයි හදන්නේ. අපි බලමු unbox කරලා කොහොමද Magic Mouse එක තියෙන්නේ කියලා. මම මේක €85කට තමයි ගත්තේ Apple එකෙන්. මෙන්න මේ විදිහට තමයි Magic Mouse එක තියෙන්නේ. දැන් බලමු box එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ mouse එකේ පිටිපස්ස. මෙන්න මේ විදිහට information එකක් තියෙනවා. ඒ වගේම charging cable එකක් තියෙනවා. charge එක ගහන්න පිටිපස්සට මෙන්න මේ විදිහට charge එකට ගහලා තියාගෙන අපිට use කරන්න බෑ. මොකද mouse එක curse වෙන්නේ නැහැ. මේක use කරනවා නම් නමුත් මේක charging එක ගොඩක් charge කරන්න ඕනේ නැහැ. ගොඩක් වෙලාවට charge එක තියෙනවා. මේ විදිහට තමයි මගේ Magic Mouse එක තියෙන්නේ. අපි දැන් බලමු mouse එක අපි කොහොමද lap එකට connect කරන්නේ කියලා. mouse එක අපි මෙතන මෙන්න switch එකෙන් අපිට on කරගන්න පුළුවන්. on කරපුවාම මේ වගේ කළු පාටට පේනවා. දැන් අපි lap එකේ Bluetooth වලට පැටලලා තියෙනවා Magic Mouse එක. lap එකේ Bluetooth වලට ගිහලා Magic Mouse එක අපි connect කරගන්නවා. පාඩි පේනවාද දැන් connect වුණා. දැන් මෙන්න මේ විදිහට අපිට Magic Mouse එකේ කැසින යනවා පේනවා. මුලින්ම අපි settings වලට ගිහිල්ලා අපි track pad එක use කරනවා වගේ අපිට mouse එක use කරන්න change කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අන්න එහෙම change කරගත්තට පස්සේ තමයි අපිට right side එක click කරද්දී මෙන්න මෙතන right click වෙන්නේ. එහෙම නැත්නම් අපිට right click වෙන්නේ නැහැ. අපි ඔක්කොම change කරගන්න ඕනේ. අපි settings වලට ගිහලා mouse කියන එකට ගිහලා අපි change කරගන්න ඕනේ. ඒ වගේම track speed එක අපිට මෙතනින් change කරගන්න පුළුවන් අපිට ඕනේ විදිහට. ඒ වගේම අපිට මේක ගොඩක් අමාරු වෙන්නේ නැහැ. මොකද අපි මෙතන කරන එක මෙතන අපිට පෙන්නනවා. ඒ නිසා අපිට ගොඩක් අමාරු වෙන්නේ නැහැ mouse එක use කරද්දී. මේ විදිහට mouse එක මේ විදිහට අපිට උඩට බලන්න හදන්න පුළුවන්. මේ ඩබල් ටැප් කරපුවම අපිට ෆොටෝ එක zoom කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මගේ Magic Mouse එක මම unbox කරේ. මම හිතනවා ඔයගොල්ලන්ට මේ informations ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ විදිහට තමයි Magic Mouse 2 එක තියෙන්නේ. එහෙනම් next video එකෙන් හම්බෙමු. Bye.